ගොඩ දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි ශ්‍රී ලංකා අක්ෂි දාන සංගමය අපේ ඇස් පටක අවයව දන් දෙන පොරොන්දු පත්‍රය කොහොමද ගන්න කියලා ගොඩ දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක්. ඉතින් මේක කරන්න ඔයා අක්ෂි දාන සංගමයට යන්නම ඕනේ නැහැ. ඔයාට පුළුවන් මේක ඔන්ලයින් ගෙදර ඉඳන්ම කරන්න. ඉතින් පුංචි ස්ටෙප් එකක් කරන්න තියෙනවා. යන්න Google එකට. Google එකට ගිහලා සර්ච් කරන්න Eye Donation Society කියලා. මේ උඩින්ම තියෙන ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයාට පුළුවන් මේකේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන ගියාට පස්සේ පල්ලෙහාම තියෙනවා give consent to donate eyes and tissues. එතන ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතන උපදෙස් පත්‍රිකාවක් හම්බ වෙනවා මේක කොහොමද කරන්නේ කියලා. ඔයාට අවශ්‍ය නම් ඒක කියවන්න පුළුවන්. ඔයා මේ ෆෝම් එක ෆිල් කරනවා නම් ඔයාට පුළුවන් මේ සයිඩ් එකෙන් තියෙන new donor කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ෆෝම් එකක් එනවා. ඊට පස්සේ ඔයාට මෙතනින් කරන්න තියෙන ඔයාගේ ඩීටේල්ස් ටික දෙන්න. දැන් මගේ ඩීටේල්ස් ටික ඔටෝම මං දීලා තියෙන මගේ නම ඇඩ්‍රස් එක ඒවා ඔටෝම ෆිල් කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට සබ්මිට් තමයි දෙන්න තියෙන්නේ. ඒ ඔක්කොම කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ PDF එකක් හම්බ වෙනවා ඔයාගේ නම සහ සාක්ෂිකාරයාගේ නම සහිත PDF එකක්. ඔයාට කරන්න තියෙන්නේ මේ PDF එක කලර් ප්‍රින්ට් අවුට් එකක් අරගෙන ඔයාගේ අස්සන ගාලා ගෙදර අය දන්න තැනකින් හැමෝම දන්න තැනකින් තියලා තියන්න. ඔයාගේ පවුලේ ඥාතීන්ගේ හෝ පවුලේ අයගේ කැමැත්ත අනුව ඔයාට සම්පූර්ණ දේහයම වෛද්‍ය විද්‍යාලයට බාර දෙන්න පුළුවන්, ප්‍රදානය කරන්න පුළුවන් කැමැත්ත මත ඒ වෛද්‍ය ශිෂ්‍යයන්ට ඉගෙන ගන්න. තව කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරගෙන යන්න.